අපේ චැනල් එක බලන යාළුවෙක් අපෙන් අහලා තිබ්බා O level වලට කාණ්ඩ විෂයන් තෝරගන්නේ කොහොමද කියලා කියලා දෙන්න කියලා. ඉතින් අපි අද කතා කරමු O level exam එකට අපි බාස්කර් සබ්ජෙක්ට් තෝරගන්නේ කොහොමද කියලා. දැනට ක්‍රියාත්මක වෙන අධ්‍යාපන ක්‍රමය යටතේ අපිට සාමාන්‍ය පෙළ විභාගයට විෂයන් 9ක් තමා ඔයා ඉගෙන ගන්න ඕනේ. ඒ විෂයන් 9න් 6ක් ප්‍රධාන විෂයන් විදිහටත් ඉතුරු 3 ඔයා බාස්කර් සබ්ජෙක්ට් එහෙම නැත්නම් කාණ්ඩ විෂයන් විදිහටත් ඉගෙන ගන්නවා. ප්‍රධාන විෂයන් 6දී කිසිම තේරීමක් කරන්න බෑ. ඒ තියෙන විෂයන් 6 අනිවාර්යයෙන්ම එක්සෑම් එකට කරන්න ඕනේ. එතකොට කාණ්ඩ විෂයන් 3 අපිට කැමති විදිහට අපිට 9 වසරේ අන්තිම වාරයේදී තෝරගන්න පුළුවන්. ඒ විෂයන් ඔයාගේ දක්ෂතාවය අනුව තෝරගන්න ඔයාට අවස්ථාව ලැබෙනවා. ඔයාට ප්‍රධාන විෂයන් 6 විදිහට ආගම, භාෂාව හා සාහිත්‍යය, ඉංග්‍රීසි භාෂාව, ගණිතය, ඉතිහාසය හා විද්‍යාව ඇතුළත් වෙනවා. අපි මුලින්ම බලමු ඔයා කාණ්ඩ විෂයක් තෝරගනිද්දී ඔයා කන්සිඩර් කරන්න ඕනේ ෆැක්ටර්ස් මොනවාද කියලා. ඒ කියන්නේ ඔයා සලකා බලන්න ඕනේ කරුණු මොනවාද කියලා. මුලින්ම ඔයා කාණ්ඩ විෂයක් තෝරගන්න කලින් කොලයක් අරගෙන ඔයා මේ ප්‍රශ්න ටිකට උත්තරේ කොලේ ලියා ගන්න. පළවෙනි ප්‍රශ්නේ තමයි ඔයා දක්ෂ මොනවාටද කියලා. ඊට පස්සේ ඔයා ලියන්න ඕනේ ඔයා අනාගතයේදී කවුරු වෙන්නද කැමති කියලා. ඊළඟට ඔයා A level වලට කරන්න බලාපොරොත්තු වෙන විෂය ධාරාව මොකක්ද කියලා ඔයා ලියා ගන්න ඕනේ. ඒ වගේම ඔයා ලියන්න ඕනේ ඔයා වැඩි කැමැත්තක් තියෙන්නේ මොන විෂයන්ටද කියලා. මෙන්න මේ ප්‍රශ්න ටික ඔයා ඔයාගෙන්ම අහලා බැලුවම ඔයාට පුළුවන් තීරණයක් ගන්න. ඔයාට කරන්න පුළුවන් මොන විෂයන්ද? ඒ කියන්නේ ඔයා තෝරගන්න ඕනේ මොන විෂයන්ද කියලා. ඔයාට මේ ප්‍රශ්න ටික කරාම ඔයාට තේරුම් ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා අනාගතයේදී IT related job එකක් කරන්න කැමතියි කියලා හිතන්න. ඒ කියන්නේ software engineer කෙනෙක් වගේ වෙන්න කැමතියි. එහෙම නැත්නම් QA engineer කෙනෙක් වගේ වෙන්න කැමති නම් ඔයාට පුළුවන් තුන්වෙනි කාණ්ඩයට අයත් විෂයක් විදිහට ICT තෝරගන්න. ඒ වගේම ඔයා වාණිජ්‍ය අංශයෙන් උසස් පෙළ කරන්න කැමති කෙනෙක් නම් ඔයාට ගණන් හදන්න ආසයි නම් ඔයා ඒකට දක්ෂයි නම් ඔයාට පුළුවන් පළවෙනි කාණ්ඩයේ විෂයක් විදිහට කොමර්ස් තෝරගන්න. ඒ කියන්නේ පළවෙනි කාණ්ඩයේ විෂයක් විදිහට ඔයාට වාණිජ්‍ය තෝරගන්න පුළුවන්. මේ විදිහට ඔයාගේ ආසාව, හැකියාව, දක්ෂතාවය ගැන හිතලා ඔයාට ඔයාගේ අනාගතය සාර්ථක කරගන්න කාණ්ඩ විෂයන් තෝරගන්න පුළුවන්. දැන් අපි බැලුවා ඔයාට වඩාත් ගැළපෙන විෂයන් තෝරගන්න කොහොමද කියලා. අපි ඊළඟට බලමු මේ කාණ්ඩ විෂයන් මොන කාණ්ඩයටද ඔයාට තෝරගන්න තියෙන මොනවාද මේ කාණ්ඩ වලට අයත් විෂයන්. මෙතන කාණ්ඩ කීයක් තියෙනවද වගේ ප්‍රශ්න වලට ඇතිනේ. අපි ඊළඟට බලමු මේ කාණ්ඩ විෂයන් මොනවාද ඒව තෝරගන්නේ කොහොමද කියලා. අපිට කාණ්ඩ 3ක් යටතේ මේ විෂයන් තෝරගන්න පුළුවන්. එක කාණ්ඩකින් එක විෂය බැගින් අපි විෂයන් 3ක් තෝරගන්න ඕනේ. ඔයාට එකම කාණ්ඩකින් විෂයන් 2ක් වගේ තෝරගන්න බෑ. එක කාණ්ඩකින් එක බැගින් ඔයා විෂයන් 3ක් තෝරගන්න ඕනේ. එතකොට අපිට පළවෙනි කාණ්ඩය, දෙවෙනි කාණ්ඩය, තුන්වෙනි කාණ්ඩය කියලා අපිට කාණ්ඩ විෂයන් 3ක් තෝරගන්න පුළුවන්. පළවෙනි කාණ්ඩයේ විෂයන් විදිහට කලා හා වාණිජ්‍ය විෂයන් 16ක් තියෙනවා. මේ 16 එකක් ඔයාට තෝරගන්න පුළුවන්. ඒ විෂයන් 16 නම් ව්‍යාපාර හා ගිණුම් කරන අධ්‍යයනය, භූගෝල විද්‍යාව, පුරවැසි අධ්‍යයනය, විවසායකත්ව අධ්‍යයනය, දෙවන භාෂාවන් ලෙස දෙමළ හෝ සිංහල භාෂාව, සම්භාව්‍ය භාෂාවන් විදිහට පාලි, සංස්කෘත භාෂාවන් ඔයාට මේ විෂයන් 16 ඇතුළත් වෙනවා. නූතන භාෂාවන් ලෙස ප්‍රංශ, ජර්මන්, ජපන්, හින්දි, අරාබි, කොරියන්, චීන, රුසියන් භාෂා ඇතුළත් වෙනවා. දෙවන කාණ්ඩයේ විෂයන් විදිහට සෞන්දර්ය හා රසාස්වාදයට සම්බන්ධ විෂයන් 12ක් ඔයාට තියෙනවා. ඒ 12න් ඔයාට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඒ විෂයන් 12 තමයි පෙරදිග සංගීතය, අපරදිග සංගීතය, කර්ණාටක සංගීතය, චිත්‍ර, දේශීය නර්තනය, ಭಾರತ නර්තනය, ඉංග්‍රීසි සාහිත්‍ය රසාස්වාදය, සිංහල සාහිත්‍ය රසාස්වාදය, දෙමළ සාහිත්‍ය රසාස්වාදය, අරාබි සාහිත්‍ය රසාස්වාදය, නාට්‍ය හා රංග කලාව සිංහල, නාට්‍ය හා රංග කලාව දෙමළ, නාට්‍ය හා රංග කලාව ඉංග්‍රීසි. මෙන්න මේ විෂයන් 12න් ඔයාට කැමති එක විෂයක් ඔයාගේ දෙවන කාණ්ඩයේ විෂයක් විදිහට ඔයාට තෝරගන්න පුළුවන්.
ඔයාට තුන්වෙනි කාණ්ඩේ විෂයන් ඒ කියන්නේ තාක්ෂණික කාණ්ඩයට අයත් විෂයන් 14ක් තියෙනවා. මේ විෂයන් 14නුත් එක විෂයක් ඔයාට O level සඳහා තෝරගන්න පුළුවන්. තුන්වෙනි කාණ්ඩයට අයත් විෂයන් තමයි තොරතුරු හා සංවේදන තාක්ෂණය, කෘෂි හා ආහාර තාක්ෂණය, ජලජ ජීවී සම්පත් තාක්ෂණ වේදය, ශිල්ප කලා, ගෘහාර්ථික විද්‍යාව, සෞඛ්‍ය හා ශාරීරික අධ්‍යාපනය, සංවේදන හා මාධ්‍ය අධ්‍යයනය, නිර්මාණකරණය හා ඉදිකිරීම් තාක්ෂණ වේදය, නිර්මාණකරණය හා යාන්ත්‍රික තාක්ෂණ වේදය, නිර්මාණකරණය, විදුලිය හා ඉලෙක්ට්‍රොනික තාක්ෂණ වේදය. මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට O level වලදී කාණ්ඩ විෂයන් තෝරගන්න විදිහ ගැන හොඳ අයිඩියා එකක් ආවා කියලා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් අපේ වීඩියෝ එක ලයික් කරන්න, වගේ යාළුවෝ අතර ෂෙයා කරන්න. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ආයෙත් දවසක මේ වගේ වටින වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.